සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් අද සයිට් එකේ ඔයාට බලා ගන්න පුළුවන් WG Gate කියන සයිට් එක. ඉතින් ඔයාට පුළුවන් මේ සයිට් එකේ වැඩ කරලා දවසකට රුපියල් 150ක් හොයන්න රුපියල් 5500 පැකේජ් එකක් ඔයා අරගන්න ඕන. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේ සයිට් එකේ රෙජිස්ටර් වෙන විදිය තමයි ඔයාට කියලා දෙන්නේ. ඔයා ලින්ක් එක ක්ලික් කරාට පස්සේ මේ වගේ තමයි පෙන්වන්නේ. මෙන්න මෙතනට ආවට පස්සේ ඔයාගේ පළවෙනි නම දෙන්න. ඉතින් මම මේ විදිහට මගේ නම රුවන් කියලා දුන්නා. මගේ නමේ අවසානයේ දිසානායක කියලා මං කොටස දුන්නා. ඊට පස්සේ මගේ මොබයිල් නම්බර් එක දුන්නා. ඉතින් අනිවාර්යයෙන්ම මොබයිල් නම්බර් එක WhatsApp number එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එක ටයිප් කරන්න තියෙනවා. මේ ඊමේල් එක ඔයාට තියෙන Gmail එකක් දෙන්න. ඉතින් Gmail එක වැඩ කරන Gmail address එකක් වෙන්න ඕන. මේ Gmail address එකට OTP code එකක් එනවා. ඒ OTP code එක දාලා වෙරිෆයි කරාට පස්සේ ඔයාගේ account එක වෙන කෙනෙක්ට ගන්න බැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් පාස්වර්ඩ් එකක් තියෙනවා. ඉලක්කම් 6ක පාස්වර්ඩ් එකක් දෙන්න. ඉතින් මේ පාස්වර්ඩ් එක ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් වෙන්න ඕන නම් ඔයාගේ නමේ කොටසක් දීලා ඉලක්කම් දෙකක් දෙන්න. ඒ විදිහට නැවතත් ඒ රීටයිප් පාස්වර්ඩ් කියන තැනටත් ඒ පාස්වර්ඩ් එකම දෙන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතනට ආවට පස්සේ තියෙනවා පොඩි ටික් එකක් දාන්න. ඔයා මේවට එකඟ වෙනවා කියලා මේ ටික් එක දාන්න ඕන. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනට ආවට පස්සේ රෙජිස්ටර් now button එක ක්ලික් කරන්න. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා දුන්න Gmail එකට OTP code එකක් ඇවිල්ලා ඇති. ඔයාලට කරන් තියෙන්නේ මේ OTP code එක මෙන්න මෙතනට ලබා දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වෙරිෆයි බටන් එක ක්ලික් කරන්න. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් සයිට් එක මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. මෙන්න මෙතනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා පැකේජ් දෙකක්. දැනට පැකේජ් දෙකක් විතරයි ඕපන් වෙලා තියෙන්නේ. VIP තුන ඕපන් වෙලා නැහැ. VIP එක 5500යි. මේකේ කොච්චර කාලයක් තියෙනවද කියලා ගොඩක් අය අහනවා. 365ක් කියන්නේ අවුරුද්දක් ඔයාලට මේ පැකේජ් එක වළං වෙනවා. මේ ඕනම පැකේජ් එකක් අවුරුද්දක් වළං වෙනවා. ඔයාලට දවසකට රුපියල් 150ක් විතර මේ ඔයාලට ලැබෙන්නේ රුපියල් 5500 පැකේජ් එක ගත්තොත් ඔයාලට. රුපියල් 20000 පැකේජ් එක ගත්තොත් රුපියල් 650ක් දවසකට ලැබෙනවා. ටාස්ක් දෙකක් තියෙනවා VIP එකේදී. VIP දෙකේදී ටාස්ක් හතරක් තියෙනවා. ටාස්ක් කම්ප්ලීට් කරන්න හරිම ලේසි. ඉතින් ටාස්ක් කම්ප්ලීට් කරන විදිහත් මම ඔයාලට කියන්නම්. ඉතින් මෙන්න මෙතන ඔයාලට පහළින් බලා ගන්න පුළුවන් about us කියලා එකක් තියෙනවා. withdraw කියලා එකක් තියෙනවා. ඔයාලට withdraw කරගන්න පුළුවන් මෙන්න මේ හෝම් පේජ් එකෙන්ම. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා invite friends කියලා. මේ ක්ලික් කරාට පස්සේ බලා ගන්න පුළුවන් අපේ invite code එක තියෙනවා. යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ටාස්ක් කියන එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට ටාස්ක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතනින් තියෙනවා පැකේජ් එක. තාම VIP තුන ඕපන් වෙලා නැහැ. VIP එක දෙක විතරයි තියෙන්නේ. ඊට පස්සේ contact කියන තැනට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් WhatsApp group එකට මෙන්න මෙතනින් join වෙන්න පුළුවන්. WhatsApp service කෙනෙක් ක්ලික් කරලා මෙන්න මෙතන තියෙනවා ඇසිස්ටන්ට් කෙනෙකුයි ඩිපොසිට් මැනේජර් කෙනෙකුයි. ඔයා ඩිපොසිට් එක කරද්දි මෙන්න මෙයාව තමයි සම්බන්ධ කරගන්න ඕන. හරි, මම මෙතනින් ක්ලික් බැක් වෙනවා. ඊට පස්සේ ප්‍රොෆයිල් වලට යනවා. හරි, ප්‍රොෆයිල් වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයා රෙජිස්ටර් වෙද්දිම ඔයාට රුපියල් 200 LKR වලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. හම්බ වෙලා තියෙන රුපියල් 200ක්. ඊට පස්සේ ඔයාගේ ටෝටල් ඩිපොසිට් මෙතන පෙනෙනවා ටෝටල් විත්ඩ්‍රෝල් එක මෙතන පෙනෙනවා. ඒ වගේම මෙතනින් තමයි ඩිපොසිට් කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට ඩිපොසිට් එකක් කරගන්න ඩිපොසිට් බටන් එක ක්ලික් කරා. ඔයා ගන්න කැමති පැකේජ් එක සිලෙක්ට් කරා. බැංක් පේ කියන එක ක්ලික් කරා. ඊට පස්සේ මෙන්න මෙතනින් මේක කොපි කරගන්න පුළුවන්. කොපි කරගෙන ඔයා මුදල් ඩිපොසිට් කරලා මෙන්න මෙතන ස්ලිප් එක අප්ලෝඩ් කරන්න තියෙන්නේ. ස්ලිප් එක අප්ලෝඩ් කරලා මෙන්න මෙතන සබ්මිට් බටන් එක ක්ලික් කරන්න විතරයි ඔයාලා කරන්න තියෙන්නේ. හරි, ඊට පස්සේ ඔයා විත්ඩ්‍රෝ එකක් කරනවා නම් මෙන්න මෙතන බලා ගන්න පුළුවන් විත්ඩ්‍රෝ බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඉතින් ඔයාට රුපියල් 200 විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්, 800 විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්, 1500, 2500, 5000 වගේ ඔයාට මෙතනින් ඇකවුන්ට් හෝල්ඩර් නේම් එක දෙන්න පුළුවන්. නේම් එක දීලා ඇකවුන්ට් නම්බර් එක දීලා බැංක් නේම් එක දීලා සබ්මිට් කරන්න විතරයි තියෙන්නේ. හරි, ඊට පස්සේ මෙතන ඇකවුන්ට් ඉන්ෆෝ කියන තැනට ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාගේ ඩීටේල්ස් ෆිල් කරගන්න. හරිද? ඊට පස්සේ චේන්ජ් පාස්වර්ඩ් ඉන් පාස්වර්ඩ් එක චේන්ජ් කරගන්න පුළුවන්. කමිෂන් වලින් ඔයාට කමිෂන් එක බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩිපොසිට් හිස්ටෝරි, විත්ඩ්‍රෝ හිස්ටෝරි බලා ගන්න පුළුවන්. ටීම් එක බලා ගන්න පුළුවන්. ඒ දේවල් තමයි ඔයාට තියෙන්නේ. ඉතින් මේ පැකේජ් එක මෙන්න මෙතනින් බයි කියන තැනින් තමයි ඔයා පැකේජ් එකට මුදල් තැන්පත් කරලා බයි කියන බටන් එක ක්ලික් කරලා තමයි ඇක්ටිව් කරන්න තියෙන්නේ. මේ විදිහට බයි බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ ඇක්ටිව් වෙනවා. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම ඩිපොසිට් එකක් කරා. ඩිපොසිට් එකක් කරලා දැන් රුපියල් 5500 වැටලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා පැකේජ් වලට යන්න. පැකේජ් වලට ගිහිල්ලා බයි බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේක ක්ලික් කරාට පස්සේ මේක ඇක්ටිව් වෙනවා.